දැනලා පෙරරු 8 විනාඩි 5යි මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවයයි. ධර්මානුශාසනාව දේශිකානන් වහන්සේ පිළියන්දල තුම්බෝවිල ශ්‍රී සද්ධර්මාරාම පුරාණ විහාරාධිපති කොළඹ රාජකීය විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ ධර්මාචාර්ය ශාස්ත්‍රපති පූජනීය තුම්බෝවිල ධම්මරතන ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. පින්වත්නි, ධර්ම ශ්‍රවණයට පෙර පන්සිල් සමාදන් වීම සඳහා නමස්කාරය කියමු. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. නමෝ තස් භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛා පදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරය මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරේ මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා. සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු. අතිජාතං අනුජාතං
උත්තමිච්ඡන්ති පණ්ඩිතා අවජාතං නයිච්ඡන්ති යෝති කුලගන්ධනෝ ඒතේ කෝ පුත්තා ලෝකස්මින් යේ භවಂತಿ උපාසකා සද්ධා සීලේන සම්පන්නා වදඤ්ඤෝ වීත මච්චරා චන්தோ අබ්බගණමුත්තෝ පරිසාසු විරෝචරේති සාදු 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 ශ්‍රද්ධාවන්ත පින්වත්නි මේ සියලු දෙනාම සූදානම් වෙන්නේ ටික වේලාවක් බණ ටිකක් අහන්නයි පින්වත්නි ධර්ම දේශනා පින්කම කුසල කර්මයක් මේ දායක පින්නතුන් මේ සහභාගි වෙන්න බලාපොරොත්තුෙන් සිටින්නේ ඉතාම වටිනා කුසල කර්මයකට අප්‍රකටව ඉඳගෙන කරගන්න පුළුවන් ලොකුම පින්කම තමයි ධර්ම දේශනාමේ පින්කම ධර්ම ශ්‍රවණේ කිරීම අපි බෞද්ධයන් වශයෙන් බලාපොරොත්තු වෙන්නේ නිවන් සුව සලස ගන්න. ඒ සඳහා ධර්ම ශ්‍රවණේ කිරීම අත්‍යවශ්‍ය කාරණාවක්. අපි අපේ ජීවිතේ බණ ඇසීම පුරුද්දක් කර ගන්න ඕන. එයින් ලැබෙන ධර්මඥානයේ පදනම් කරගෙන අපට දැහැමි ජීවිතයක් ගත කර ගන්න අවස්ථාව ලැබෙනවා. පුරාණ ඉඳලා අපේ මුතුන් මිත්තන් ඒ කාර්යෙහි නිසි ආකාරයෙන් යෙදිලා ඒ කටයුතු හොඳින් සිද්ධ කළා. ඒ නිසා අපේ සමාජය බොහෝම ශික්ෂාකාමී එකක් වුණා. අද තරම් මේ තරම් කලබල ගැටුම් ඇති වුණේ නැහැ. බොහෝම සාමකාමීව කටයුතු කළා. වගකිය යුතු සියලු දෙනාම ධර්ම ශ්‍රවණේ පිළිබඳව මහජනතාව උනන්දු කළා පින්වත්නි. එම ධර්මදේශනා පවත්වා ගත්තා. ඒවා මැනවින් සවන් දීලා සමාජයට යහපතම සිද්ධ කරලා ඒ අය සුගතිගාමි වුණා. අපි දැන් ඒ ගැන ඉතාම උනන්දුවෙන් කල්පනා කරන්න ඕන. ඒ සඳහා අවස්ථාව දැන් උදා වෙලා තියෙන්නේ පින්වත්නි. අදත් ධර්මදේශනාවෙන් ඔබට පැහැදිලි කරලා දෙන්න හදන්නේ යහපත් සමාජයක් ගොඩනංවා ගැනීම සඳහා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ අපූරු ධර්මදේශනාවක් පිළිබඳවයි. ඒ තමයි පින්වත්නි ත්‍රිපිටකයේ සූත්‍රපිටකයේ සඳහන් වෙන ඉති උත්තක පාළි එන පුත්‍ර සූත්‍රය. මේ ධර්මදේශනාවේදී බුදුරජාණන් වහන්සේ අපට ඉතාම යහපත් ඉගැන්වීමක් කරලා තිබෙනවා. උන්වහන්සේ දේශනා කරනවා පින්වත්නි මහණෙනි මේ ලෝකයේ පුත්‍රයෝ 3 දෙනෙක් දකින්ට ලැබෙනවා. තයෝ මේ භික්කවේ පුත්තා සන්තෝ සංවිජ්ජමානා ලෝකස්මින් කතමේ තයෝ අතිජාතෝ අනුජාතෝ අවජාතෝති. ඒ 3 දෙනා කවුද? අතිජාතය, අනුජාතය, අවජාතය. මහණෙනි පින්වත්නි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දෙනවා මහණෙනි කොහොමද මේ පුතා අතිජාත වෙන්නේ? මේ ලෝකේ පුතෙක්ගේ මව්පිය දෙන්න බුදුරජාණන් වහන්සේ සරණ ගියේ නැද්ද? ඒ වගේම ධර්මයේ සරණ ගියේ නැද්ද? මහා සංඝරත්නය සරණ ගියේ නැද්ද? ප්‍රාණඝාතයෙන් වැළකුණේ නැද්ද? අදත්තා දාණය, කාමයන්හි වරදවා හැසිරීමෙන්, බොරු කීමෙන්, මදයට ප්‍රමාදයට කාරණා වෙච්ච රහමිර පාණයෙන් නොවැළකුණාද? සිල්ගුණ නැති ලාමක ධර්ම ඇති ඔවුන්ගේ පුතා බුදුරජාණන් වහන්සේ සරණ කොටගෙන ධර්මයේ සරණ කරගෙන
මහා සංඝරත්නය සරණ කරගෙන ක්‍රියා කරනවද. ඒ වගේම ප්‍රාණඝාතයෙන් නොදුන්දේ ගැනීමෙන් කාමයන්හි වරදවා හැසිරීමෙන් මුසාවාදයෙන් මදේට ප්‍රමාදයට කරුණුවෙච්ච රහමෙරපාණයෙන් වැළකුණාවේද සීලවන්ත වෙනවද යහපත් ධර්ම ඇත්තේ වේද. මහණෙනි, මේ වගේ පුත්‍රතෙම අතිජාතනම් වෙනවා කියලයි බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නලා දෙන්නේ. මහණෙනි, පුතෙක් කොහොමද අනුජාත වෙන්නේ? අනුජාත පුතාගේ ලක්ෂණය කොහොමද? පුතෙක් අනුජාත පුතෙක් බවට පත් වෙන්නේ යම් පුතෙක් මව්පියේ දෙන්න බුදුරජාණන් වහන්සේ සරණ ගියාද, ධර්මයේ සරණ ගියාද, ඒ වගේ මහා සංඝරත්නයේ සරණ ගියාද, ප්‍රාණඝාතයෙන් වැළකුණාද, නොදුන් දේ ගැනීමෙන් කාමෙහි වරදවා හැසිරීමෙන් වැළකුණාද, බොරු කීමෙන් මදයට ප්‍රමාදයට කරුණු වෙච්ච රහමෙර බීමෙන් වැළකුණාද, සිල්වත් වුණාද, කල්යාණ ධර්මයන්ගෙන් යුක්ත කෙනෙක් බවට පත් වුණාද? පින්වත්නි, ඒ අයගේ පුතා බුදුන් දහම් සඟුන් සරණ යනු, ප්‍රාණඝාතයෙන් නොදුන් දේ ගැනීමෙන් කාමයේ වරදවා හැසිරීමෙන් මුසාවාදයෙන් මදයට ප්‍රමාදයට කරුණු උන රහමෙරපාණයෙන් වැළකෙනු, සිල්වත් වෙනවා, ඒ වගේම යහපත් ධර්ම ඇති කෙනෙක් වෙනවා, සම්‍යක් දෘෂ්ටියෙන් යුක්ත වෙනවා, පින්නතින හොඳ දැක්මක් ඇතුව කටයුතු කරන කෙනෙක් බවට පත් වෙනවා. අන්නේ පුතා මහණෙනි අනුජාත වෙනු. අනුජාත පුතාගේ ලක්ෂණයි මං ඒ පැහැදිලි කරන්න යදුනි. මහණෙනි, පුතෙක් කොහොමද අවජාත කෙනෙක් වෙන්නේ? මේ බව පින්වත්නි බුදුරජාණන් වහන්සේ ඉතාම මැනවින් අපිට පෙන්නලා දෙනු. මහණෙනි, මේ ලෝකේහි යම් පුත්‍රයෙක් මව්පිය දෙදෙනා බුදුරජාණන් වහන්සේ සරණ ගියාද, ධර්මයේ සරණ ගියාද, සංඝ සරණ ගියාද, ඒ වගේම ප්‍රාණඝාතයෙන් නොදුන් දේ ගැනීමෙන් කාමයන්හි වරදවා හැසිරීමෙන් මුසාවාදයෙන් මදයට ප්‍රමාදයට කරුණු වෙච්ච රහමෙරපාණින් වැළකුණාද, සීලවන්තද, ඒ වගේම ඉතාමත්ම මනාව මේ කල්යාණ ධර්මය බුදුහාඳුරු පෙන්නලා දුන්න මුල මැද අග තුන් තැන බොහොම පිරිසිදු ධර්මයේ දැනගෙන ධර්මානුකූලව ජීවත් වෙන අය වුවද, නමුත් ඒ අයගේ පුතා බුදුරජාණන් වහන්සේ ඒ වගේ මුතුම් ධර්මය මහා සංඝරත්නය සරණ ගියේ නැද්ද? ප්‍රාණඝාතය, ඒ වගේම නුදුන් දේ ගැනීමෙන් කාමයන්හි වරදවා හැසිරීමෙන් මුසාවාදයෙන් මදයට ප්‍රමාදයට කරුණු වෙච්ච රහමෙරපාණයෙන් වැළකුණේ නැද්ද? සිල්ගුණ නැති ලාමක ධර්ම හීනාචාර තියෙනවද? ඒ හීනාචාරවලින් යුක්තද? මහණෙනි, මේ පුත්‍රයා අවජාතනම් වෙනවා කියලයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දීලා තිබෙන්නේ. මහණෙනි, මේ පුත්‍රයෝ තොන් දෙනා ලෝකේ ඉන්නවා, දකින්න හම්බ වෙනවා. මහණෙනි, නුවණක්කාරු දෙවිය, ඥානවන්තය, අතිජාත පුත්‍රයාවත් අනුජාත පුත්‍රයාවත් බොහෝම කැමති වෙනවා. ඒ අයට කැමති, ඒ අය වාගේ කරනවා, ඒ අයට ප්‍රශංසා කරනවා. එවැනි අය ඉන්නවා නම් කොච්චර හොඳද කියලා හිතන් ඒ පිළිබඳව අදහස් ඉදිරිපත් කරනවා. යම් පුතෙක් තමන්ගේ කුලය වනසනවද, අන්නේ අවජාත පුත්‍රයාට කැමති වෙන්නේ නැහැ. මේ පුත්‍රයන් තුන් දෙනා ලෝකේ දකින්න ලැබෙන පුත්‍රයෝ. යම් පුත්‍ර කෙනෙක්, යම් පුතෙක් උපාසකයෙක් වෙනවද,
ශ්‍රද්ධාවෙන් සීලයෙන් යුක්ත වෙනවද. ඒ වගේම දුගී දුප්පත් අසරණ අය ඇවිල්ලා තමන්ට ඒ ඇත්තන්ගේ දුක් අඳෝනා ප්‍රකාශ කරනකොට ඒ අයගේ වදන් පිළිබඳව තේරුම් ගන්න පුළුවන්ද? ඒ ඇත්තන්ගේ ඒ දුක් ගැනවිලි තේරුම් ගන්නවද? ඒ වගේම තමන් ළඟින් ඉවත් කරගත යුතු මසුරු මලයෙන් යුක්ත වෙනවද? ඒ දුගී මගී යාචකාදීන්ට පිහිට එල්ල ඉල්ලගෙන එන අයට පිළිසරණ වෙනවද? එයට උපකාර කරනවද? අන්න එයා ඝන වලාකුලින් මිදිච්ච හඳ වගේ පිරිසාතර බබලනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනාකට වදාළ. මේ විදිහට කවුරු හරි පුතෙක් බොහොම හොඳට උපාසක ලීලාවෙන් ශ්‍රද්ධාවෙන් යුක්තව තමන් ළඟට එන උදවියගේ ඒ සිතුම් පැතුම් තේරුම් අරගෙන එයාට කටයුතු කරන්න පුළුවන්ද? තමන් ළඟ තියෙන මසුරුකම ඉවත් කරගන්න කටයුතු කරනවද? ඒ ඇත්තා හරියට ඝන වලාකුලින් මිදිච්ච හඳ වගේ මේ සමාජයේ පිරිස අතර බබලනවා පින්නතුනි. මේ පිළිබඳව පරමත්ත දීපණී කියන ඉතිඋත්තක අටකතාව දීර්ඝ විස්තරයක් කරලා තිබෙනවා. දීර්ඝ විස්තරයක් කරලා තිබෙනවා පින්නතුනි. ඒවා සම්පූර්ණයෙන්ම ඉදිරිපත් කරන්න අවස්ථාව නෙමෙයි. සරලව මේ දායක පින්නතුන්ට තේරුම් ගන්න පුළුවන් විදිහට මේ අවශ්‍ය කාරණා කීපයක් තමයි මේ ධර්ම දේශනාවේදී මා විස්තර කරලා දෙන්න බලාපොරොත්තු වෙන්න පින්නතුනි. මේ අටකතාව දිහා බලනකොට ඒ අටකතාචාරීන් වහන්සේලා මේ පිළිබඳව විස්තර කරනවා. තමන්ට උපන් ඖරුෂ පුත්‍රයෝ මේ ඇකේ තියාගෙන පපුවේ තියාගෙන හදව හදා වඩාගත් පුත්තු මෙහිදී හඳුන්වනවා මේ පුත්‍රයන් කියලා. තමන්ගේ ගුණවලින් මව්පියන් ඉක්මවා උපන් මව්පියන්ට වඩා අධික ගුණ තියෙන කෙනා තමයි අතිජාතු අතිජාත පුත්‍රයා. තමන්ගේ දෙමව්පියන්ට වඩා අධික ගුණ යම් දරුවෙක් ළඟ පිහිටලා තියෙනවා නම් අන්නේ පුතාව බණේ හඳුන්වලා තියෙන්නේ අතිජාත පුත්‍රයා කියලා. පින්වත්නි, ගුණධර්ම වලින් මව්පියන් වගේම ඒ වගේම අනුරූපව ඊහා සමානව උපන් දරුවෝ ඉන්නවා. අන්න ඒ දරුවෝ අනුජාතෝ අනුජාත පුත්‍රයන් හැටියට විස්තර කරලා තිබෙනවා. ඒ වගේම පින්වත්නි, ගුණධර්ම වලින් මව්පියන්ට අවම ගුණ ඇතිව උපන් ඔවුන්ට වඩා හීන ගුණ ඇති අය අවජාත පුත්‍රයන් කියලා හිතම් පෙන්වලා දීලා තිබෙනවා. යම් ගුණධර්ම වලින් යුක්ත වෙච්ච පුත්‍රයා මව්පියන්ගේ ගුණයට අධික වුණාද සම වුණාද පහත් වුණාද යන්න මේන් අදහස් කරනවා. මේ තුලින් පැහැදිලි කරලා තියෙන්නේ මේ ගුණධර්ම වලින් මේ පුතා අධික වුණාද, එහෙම නැත්නම් සම වුණාද, එහෙම නැත්නම් පහළට වැටුණාද කියන එක තමයි මෙතන මේ පෙන්වලා දීලා තිබෙන්නේ. පින්වත්නි, මේ ධර්ම දේශනාවේදී බුද්ධ රත්නේ, ධම්ම රත්නේ, සංඝ රත්නේ පිළිබඳව විශේෂ හැඳින්වීමක් සිද්ධ කරලා ඒ රත්නත්‍රය සරණ යන්නේ කොහොමද? ඒ සරණ යන්නේ මොකද කියන එක පෙන්වලා දෙනවා පින්නතුනි. මේ හොඳ පුතෙක්ගේ ලක්ෂණය, ඒ වගේම දෙමෝපියන්ගේ ගුණ හා සමානව කටයුතු කරන පුතාගේ ලක්ෂණය, ඒ වගේම අර දෙමෝපියන්ගේ තත්වයට වඩා පහළට දරු වැටෙන්නේ මේ තුනුරුවන් සරණ හරියාකාරව නොගිය නිසායි. බුදුරජාණන් වහන්සේ පිළිබඳව, ධර්මයේ පිළිබඳව, මහා සංඝරත්නයේ පිළිබඳව හොඳ අවබෝධයකින් කටයුතු කරන කෙනාගේ දරුවෝ ඒවා ඉතාම හොඳින් අනුගමනය කරමින් තමන්ගේ ජීවිතය ඉතාම හොඳට පවත්වාගෙන යනවා. එතකොට මේ ධර්මදේශනාවේදී පෙන්වලා දෙනවා
බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ කවරෙක්ද? බුද්ධයනු කවරෙක්ද? මෙතන පැහැදිලි කරලා දෙනවා පින්නතුනි. සත්‍යං අවබෝධ කළේ බුදුරජාණන් වහන්සේ. මේ ලෝකයේ තියෙන සත්‍යය අවබෝධ කරගත්ත උත්තමයා බුදුරජාණන් වහන්සේ. ඒ වගේම ගුරුවරු නැත්තේ බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ සොකීය ඥානයෙන් මේ ලෝකයේ යථා තත්ත්වය තේරුම් ගත්තා. ඒ වගේම පෙර නොඇසූ ධර්මයන්හි තමා සත්‍යං අවබෝධ කළේ. ඒ සත්‍යං හිඳ සර්වඥ බවට පැමිණි මේ බුදුරජාණන් වහන්සේගේ ස්වභාවය තමයි උන්වහන්සේ මේ පෙර අපි කවුරුවත් අහල නැති ධර්මයන්හි ධර්ම කොට්ටාස පිළිබඳව උන්වහන්සේ ඒ සත්‍ය අවබෝධ කරගත්තා. ඒ අවබෝධ කරගත්ත සත්‍යයේ ඉඳගෙන උන්වහන්සේ සර්වඥතාඥානයට පැමිණි. ඒ තමන් වහන්සේ ළඟ තිබෙච්ච බල ධර්මයන්හිද වශීභාවයට පැමිණියේ මේ තත්ත්වේ නිසයි. ඒ බුදුරජාණන් වහන්සේ මේ විදිහ උතුම් තත්ත්වයට පත් වුණේ මේ බල ධර්මයන්හි වශීභාවයට පැමිණියේ යම් කෙනෙක්ද? ඒ බුදුරජාණන් වහන්සේ. ඒ වගේම පින්වත්නි, සසර පුරුදු සහිත කෙලෙස් නින්දෙන් අතිශයෙන්ම බැහැර වූ නිසා බුදුරජාණන් වහන්සේට බුද්ධ කියලා සඳහන් කරනවා. මේ සංසාර පුරුදු, ඒවට උපමාවෙන් දක්වලා තියෙන මේ සංසාර පුරුද්ද හරියට කෙලෙස් බරින් නින්දට වැටිලා ඉන්න කෙනෙක් වගේ. අතිශයෙන් මේවෙන් බැහැර වෙච්ච උත්තමයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ. බුද්ධියේ විකසිත භාවයෙන් බුද්ධ වෙනවා. මේ බුද්ධිය ඉතාම හොඳට විකසිත වෙච්ච උත්තමයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ. අවබෝධ කළේ යනුවෙන් බුද්ධ වෙනවා. අවබෝධ කරවයි කියන අදහසිනුත් බුද්ධ වෙනවා. අනුන් විසින් අවබෝධ නොකරවිය යුතු බැවින් උන්වහන්සේට බුද්ධ කියලා සඳහන් කරනවා. තමාම අවබෝධ කළ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේට බුද්ධ කියලා කියනවා. නොයෙක් ගුණ ගලන නිසා බුදුරජාණන් වහන්සේ බුද්ධ කියන ගුණයෙන් යුක්තයි. පියුමක් වගේ පිපෙන නිසා බුදුරජාණන් වහන්සේ බුද්ධ කියන නමින් හඳුන්වලා තිබෙනවා. අබුද්ධිය නැසූහෙන් බුද්ධිය ලැබූහෙන් සම්මා සම්බුදුරජාණන් වහන්සේ බුද්ධ වෙනවා. බුද්ධ යන ඒ නම පින්වත්නි මෞතුමිය විසින් තියපු එකක් නෙවෙයි. පියාණන් විසින් තියපු නමකුත් නෙමේ. ඒ වගේම සහෝදරාදීන් විසින්, සහෝදරියන් විසින් තබපු නමකුත් නෙමේ පින්නතනේ. ඒ වගේම යාළු මිත්‍රයන්, මෙහෙකාරුවන් විසින් යොදපු නමකුත් නෙමේ බුද්ධ කියන නාමේ. මව්පිය දෙපාර්ශ්වයටම අයත් ලේනෑයෝ විසින් කරපු නමකුත් නෙමේ බුද්ධ කියන නාමේ. ඒ වගේම පින්නතුනේ ශ්‍රමණයන්, බ්‍රාහ්මණයන් විසින් යොදපු නමකුත් නෙමේ. ඒ විතරක් නෙමේ, දෙවියන් විසින් නොකරපු එකක්. බුද්ධ යන නම අරහත් ඵලයේ නම් වූ විමෝක්ෂය අන්තේහි භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේලාට සර්වඥතා ඥානෙ ලැබීමත් සමග අරහත් ඵලයේ ප්‍රත්‍යක්ෂ කිරීමෙන් උපම් පැනවීමක්. මේ උතුම් තත්වයට පත්වීම නිසා ඒ උතුමන්ට මේ තත්ත්වය ලැබෙන්නේ පින්නතුනි. එහෙම නැතුව මේක මේ කවුරුවත් යොදපු එකක් නෙමේ පින්නතුනි. මා පැහැදිලි කළා, දෙමාපිය යොදපු එකක් නෙවෙයි. සහෝදර සහෝදරියන් යොදලා දුන්නා මේකුත් නෙමේ. ඒ වගේම තමන් ආශ්‍රය නිශ්‍රය කරපු කල්යාණ මිත්‍රයන් විසින් යොදපු නාමයකුත් නෙමේ. ඒ වගේම තමන්ට උපකාර කරගෙන ළඟ හිටපු අය යොදපු නමකුත් නෙමේ. ඒ වගේ මේ ලෝකයේ ශ්‍රමණයන්, බ්‍රාහ්මණයන් විසින් යොදපු නමකුත් නෙමේ. ඒ වගේම දෙවියන් විසින් කරපු හේකුත් නෙමේ මේ බුද්ධ කියන නාමය. ඒක අරහත් ඵලය නම් වූ විමෝක්ෂය අන්තිහි භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේලාට මේ සර්වඥතා ඥානෙ ලැබීමත් එක්කම අරහත් ඵලය ප්‍රත්‍යක්ෂ කිරීමෙන් ලබාගත් තත්වයක්, ඇති වෙච්ච තත්වයක් පින්නතුනි. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ අපගේ පිහිටයි.
අපිට තියෙන එකම පිහිට බුදුරජාණන් වහන්සේගේ පිහිටයි. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරම්. වෙන පිහිටක් නෑ. අපිට තියෙන එකම පිහිට බුදුරජාණන් වහන්සේගේ පිහිට. ඒ වගේම පින්නතුනි අපිට තියෙන විපත නැති කරන තැනැත්තෝ බුදුරජාණන් වහන්සේ. අපිට මේ ඇති වෙලා තියෙන මේ විපත්ති තත්ත්වය නැති කරගන්න මඟ පෙන්වේ බුදුරජාණන් වහන්සේ. ඒ වගේම අපිට යහපත සිදු කරන තැනැත්තෝය කියන අදහසින් බුදුරජාණන් වහන්සේට බුද්ධ කියනු. ඒ අදහසින් තමයි බුදුරජාණන් වහන්සේ ළඟට යන්න ඕනි. මොන අදහසින්ද පින්නතුනි? බුදුරජාණන් වහන්සේ තමයි අපිට ඉන්නේ එකම පිහිට. අපේ විපත නැති කරන්නේ බුදුරජාණන් වහන්සේ. අපිට යහපත ඉෂ්ට සිද්ධ කළා දෙන්නේ බුදුරජාණන් වහන්සේ. ඒ අදහස හිතේ තියාගෙන අපි බුදුරජාණන් වහන්සේ ළඟට යන්න ඕනි. උන්වහන්සේ භජනය කරන්න ඕනි. බුදුරජාණන් වහන්සේ පිළිබඳව දැනගන්න ඕනි. ඒ අදහස ඇතිව මේ විදිහට බුදුරජාණන් වහන්සේ ළඟට ගිය අය පින්වත්නි, බුදුරජාණන් වහන්සේ සරණ ගිය අයයි. ඒක ප්‍රතික්ෂේප කරපු අය, බුදුරජාණන් වහන්සේ පිළිබඳව අවධානය යොමු කරන්නේ නැතුව වෙන වෙන තැන්වල ගිය අය, බුදුරජාණන් වහන්සේ සරණ ගිය අය නෙවෙයි පින්වතුනි. පින්වත්නි, ධර්මයේ සරණ යන්නේ කොහොමද? අවබෝධ කරන ලද මාර්ගය ඇති, ප්‍රත්‍යක්ෂ කරන ලද නිවන ඇති, ඒ වගේම අනුශාසනා කරපු ආකාරයෙන්ම පිළිපැදීම ඇති අය සතර අපායේ නොවැටවුන් කොට දරයි කියන අර්ථයෙන් ධම්ම කියනවා. ඔබට මතකයි චත්තමානව ගාථාවල දහම් ගුණ පෙන්වලා දුන්න ආකාරය. අපේ පැරණි දායක ඇත්තෝ පුරාණ කාලේව බොහෝ මොඳට සිහිපත් කළා. වර්තමාන කාලෙත් අපේ දරුවන්ට ඒව බොහෝම හොඳට කියලා දෙන්න ඕන. මේ චත්තමානක ගාථාවල පෙන්වලා දෙනවා දහම් ගුණ. රාග විරාග මනේජ මසෝකං ධම්ම මසංකත මප්පටි කුලං මధుර මිමං පගුණං සුවිභත්තං ධම්ම මිමං සරණත්ත මුපේහි. මෙතන පැහැදිලි කරලා දෙනවා මේ රාගය දුරු කරන, තෘෂ්ණාව රහිත වූ, ශෝක රහිත වූ මේ මාර්ගඵල නිර්වාණ ධර්මයේද හැම වෙලේම පිළිකුල් නොවු, මිහිරි වූ, ප්‍රගුණ වූ, මැනවින් බෙදෙන ලද මේ පරයාප්ති ධර්මයේද පිහිට පිණිස එළඹෙන්. ඒ ධර්මයේ කියන ලද ආකාරයෙන්ම පිහිට කොටගත් අය, ඒ අනුව ගමන් කරපු දවිය දහම් සරණ ගියාය පින්නතුනි. මේ ගාථාවෙන් පැහැදිලි කරලා දීලා තියෙනවා මේ ධර්මයේ තියෙන වටිනාකම් පින්නතුනි. පරයාප්තිය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ විසින් දේශනාවකට වදාළ ශ්‍රීමුක දේශනාව. ඒක ඉතාම හොඳට දැනගෙන ඒක ඒ ධර්මයේ පිහිට කොට ඒ සඳහා සරණ ගියාය හඳුන්වන්නේ දහම් සරණ ගියාය කියලා. ඒට විරුද්ධාකාරයෙන් ක්‍රියා කරපු අය දහම් සරණ නොගියාය. චත්තමානවක විමාන කතාවේ මෙහෙම කියනවා පින්නතුනි මහා සංඝරත්නයේ පිළිබඳ. මේ චත්තමානව ගාථාවල මහා සංඝරත්නයේ ගුණ පැහැදිලි කරලා තියෙනවා. කොහොමද පැහැදිලි කරලා තියෙන්නේ පින්නතුනි? යත්ත ච දින්න මහඵල මාහෝ චතුස සුචීසෝ පුරිස යෝගේසෝ අට ච පුග්ගල ධම්ම දසාතේ සංඝමිමං සරණත්ත මුපේයි. මේ විදිහට බොහොම අපූර්වවට පැහැදිලි කරලා දෙනු. යම් ආර්ය සංඝරත්නයක් කෙරෙහි දෙන ලද්ද මහත්ඵලයි. පිරිසිදු පුරුෂ යුග හතරකින් මේ සිව්සස් හා නිවන ප්‍රත්‍යක්ෂ වශයෙන් දන්නා වූ ඒ පුජ්‍යලයෝ අට දිනයි. මේ සංඝරත්නයේ පිහිට පිණිස එළඹෙන් මේ මහා සංඝරත්නයේ ඇසුරු කරන් මහා සංඝරත්නයේ කියන ලද ආකාරයෙන් පිහිට කොටගෙන ගිය අය සංඝ සරණ ගිය අයයි පින්නතුනි.
අපේ දායක පින්නතුන්ට පුරාණ ඉඳලා මේ ධර්මයේ ගැන කියලා දුන්නේ, බුදුරජාණන් වහන්සේ ගැන කියලා දුන්නේ, දහම් මඟ පෙන්වුවේ මහා සංඝරත්නයයි. ඒ මහා සංඝරත්නයේ පිහිට කොටගෙන ගිය අය සංඝසරණ ගිය අය. ඒ ඇත්තෝ තමන්ගේ මෙලව ජීවිතේ සාර්ථක කරගත්තා. පරලෝ ජීවිතේ බොහොම අභිවෘද්ධිදායක තත්ත්වයට පත් කරගත්තා. ඉතින් ඒකට විරුද්ධාකාරයෙන් ක්‍රියා කිරීම පින්වත්නි මේ ධර්මදේශනාවේ සඳහන් කරලා තියෙන්නේ සංඝසරණ නොගියාහු අය හැටියට. ඒකට පටහැනිව ක්‍රියා කරනවා නම් ඒ ඇත්තු මේ සංඝසරණ ගියාය නෙවෙයි පින්නතුනි. රත්නත්‍රය කියන්නේ සරණ යෑමෙන් සරණ යන අයගේ භය තැති ගැනීම, දුක් දුගති කෙලෙස් විනාශ වෙනවා පින්නතුනි. රත්නත්‍රයේ සරණ යනවා නම් කවුරු හරි කෙනෙක් ඒ ඇයට මෙලෝ වශයෙන් ඇති වෙන භය තියෙනවා, තැති ගැනීම තියෙනවා, ඒවා දුරු කරගන්න පුළුවන්කම තිබෙනවා. තුනුරුවන්ගේ ගුණ නිතර සිහි කරනවා නම් ඒ ගුණ ජීවිතයට සම්බන්ධ කරගත්තොත් අපිට විවිධාකාරයේ දුක්ඛම් කටළු වෙනවා, ඒවා නැති කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම දුගතියේ වැටෙන්නේ නැතුව ජීවිතය බොහොම හොඳට සුගතිය කරා රැගෙන යන්න පුළුවන්කම ලැබෙනවා. අපි ළඟ තියෙන මේ රාග, ద్వේෂ, මෝහ කියන මේ කෙලෙස් නැති කරගන්න පුළුවන්කම තිබෙන්නේ රත්නත්‍රයේ ඇසුරු කිරීමෙන්, රත්නත්‍රයේ ගුණ සිහි කිරීමෙන්, රත්නත්‍රයේ ගුණ දරා ගැනීමෙන්, ඒ අනුව කටයුතු කිරීමෙන් අපිට මේ කෙලෙස් නැති කරගන්න පුළුවන්කම ලැබෙනවා. යහපත පැවැත්වීමෙන් අයහපත නැවැත්වීමෙන්ද සත්වයාගේ භය විනාශ කරන්නේ බුද්ධ රත්නයයි. පින්වත්නි බුදුරජාණන් වහන්සේ අපිට මේ තත්ත්වය පැහැදිලි කරලා දෙනවා. අපි කොහොමද යහපත් ආකාරයට ක්‍රියා කරන්නේ? අපි කරගෙන යන මේ අයහපතෙන් මිදෙන්නේ කොහොමද? මේ අයහපත් ධර්මතාවයන් නතර කරගන්නේ කොහොමද? සත්වයාගේ භය විනාශ කරලා, මේ සංසාර භය නැති කරලා අපව විමුක්තිය කරා යොමු කරන්නේ බුද්ධ රත්නයයි බුදුරජාණන් වහන්සේ. භව කතරින් එතර කිරීමෙන් අස්වැසීම ලබා දෙන්නේ පින්නතුනි ධර්ම රත්නයයි. අපිට මේ භවයෙන් එතර වෙන්න අවස්ථාව, ඒ එතර වෙන්න යන්තම් හරි සහනයක් තියෙන මේ ධර්මයේ දිහා බලලා ඒ අනුව ජීවිතය හදාගත්තු. අල්ප වශයෙන් වුණත් කටයුතු කරන අයට මහත්ඵල ලැබීම සිදු කිරීම නිසා සංඝ කියලා නම් කරනවා පින්නතුනි. අල්ප වශයෙන් වුණත් කටයුතු කරන අයට මහත්ඵල ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා මේ ආර්ය මහා සංඝරත්නයට යමක් පූජා කිරීමෙන්. ඉතින් මෙතන පැහැදිලි කරනවා ප්‍රනිපාත කියලා බණපදයක්. ඒ බණපදයෙන් පෙන්වලා දෙන්නේ අද පටන් මම බුද්ධාදී මේ වස්තු තුනටම, බුදුරජාණන් වහන්සේට, ධර්මරත්නයට, මහා සංඝරත්නයට පසඟ පිහිටවා වඳිනවා. පච්චුට්ඨානය මේ තුනුරුවන් දැක්කහම දැකලා ආසනෙන් නැගී හිටිනවා මං අද ඉඳලා. අංජලි කම්මය ඇඟිලි 10 එකතු කරලා දෑත නළලේ තබලා මං වඳිනවා. සාමීච කම්මය ආසන පැනවීම මහා සංඝරත්නේ වඩිනකොට, මේ ධාතුන් වහන්සේ වැඩමවනකොට, ධර්මරත්නේ වැඩමවනකොට ආසන පනවලා මං ඒ සුදුසු ක්‍රියා කරන්න ඕන කියලා යම් කිසි කෙනෙක් කල්පනා කරනවා නම් ඒ බුද්ධාදී රත්නත්‍රයේ පිළිබඳ ඉතාම යටහත් පහත් විදිහට ගරු කිරීමයි. ඒ විදිහට ගරු කරන්නට අපි කල්පනා කරන්න ඕන. මේ පෙන්නලා දුන්න විදිහට සරණ යෑම කරන කෙනා පින්වත්නි සරණාගමනේ ගත්ත කෙනෙක් වෙනවා. මහාකාශ මාහිමියන්ගේ සරණාගමනේ උනේ පින්නතුනි පැහැදිලි කරනවා උන්වහන්සේ, සෝ අහං විචරිස්සාමි ගාමාගාමං පුරාපුරං නමස්සමානෝ සම්බුද්ධං ධම්මස්සච සුධම්මතං. ඒ මම බුදුරජාණන් වහන්සේ නමදෙමින් ධර්මයේ සුධර්මත්වයේ කියමින් ගමින් ගම නුවරින් නුවර හැසිරෙන්නෙමි. ඒ විදිහටයි ඒ උත්තමයෝ ක්‍රියා කළේ පින්නතුනි.
පින්නතිනි තවතැනක පෙන්නල දෙනවා මේ බ්‍රහ්මායු කියන බමුණ තමන්ගේ ආසනයෙන් නැකිටල උතුරු සලුව ඒකාන්ස කරලා බුදුරජාණන් වහන්සේගේ පාළඟ සිරසිං වැටි බුදුරජාණන් වහන්සේගේ පා මුහුණෙන් සිඹිනව දෑතින් පිරිමදිමින් පින්වත් ගෞතමයන් වහන්ස මම බ්‍රහ්මායු බමුණ පින්වත් ගෞතමයන් වහන්ස මම බ්‍රහ්මායු කියන බමුණ නම ප්‍රකාශ කළා පින්නතුනි මේ විදිහට ඒ ඇත්තෝ ප්‍රණිපාත කළේ බුදුරජාණන් වහන්සේට ගෞරව කළේ මේ ප්‍රණිපාතය ඥාති භය ආචාර්ය දකිනේ වශයෙන් හතරාකාර වන ආකාරයත් බණේ විස්තර කරලා තිබෙන කවුරු හරි කෙනෙක් බුදුරජාණන් වහන්සේ ධර්මයේ මහා සංඝරත්නයේ සරණ ගියා නම් ඒ සරණේට පැමිණි සත්වයා සියලු දුකින් මිදෙනු යේච බුද්ධංච ධම්මංච සංඝංච සරණං ගතෝ ඒතං සරණ මාගම්ම සබ්බ දුක්ඛා පමුංචති දීඝනිකායේ මහා සමය සූත්‍රයේ පෙන්වලා දෙන්නේ යේකේචි බුද්ධං සරණං ගතාසේ නතේ ගමිස්සන්ති අපායං පහාය මානුසං දේහං දේවකායන් පරිපූර්ණ සන්ති කියලා. කවුරු හරි කෙනෙක් බුදුරජාන් වහන්සේ සරණ ගියාද? ඒ අය අපායට යන්නේ නැහැ. මිනිස් කය අතහැරලා මේ මැරෙන මිනිස්සු දෙව්ලෝ උපදිනවා කියලා පෙන්වලා දෙනු. තුනුරුවන්ට ගෞරව කරනවා නම්, තුනුරුවන් පිහිට කර ගන්නවා නම් මේ ආනිසංස අපිට ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. මීළඟට මේ ධර්මදේශනාවේන පස්පව් වලින් වැලකී ක්‍රියා කිරීම නිසා ලැබෙන යහපත ඒවා එදීමෙන් සිදුවන අයහපතත් විස්තර කරලා තියෙනවා පින්නතුනි. පානාතිපාතා කියලා කියන්නේ ප්‍රාණේ නිරුද්ධ වීමට පෙර ජීවත් වෙලා ඉන්න අතරතුර ප්‍රාණේ නැසීම අතිපාතයයි. ජීවත් වෙලා ඉන්න කාලය තුල ප්‍රාණේ නිරුද්ධ වෙන්නේ ඉස්සෙල්ලා අතරතුරදී මේ ප්‍රාණේ නිරුද්ධ කරන. ඒක හඳුන්වලා තියෙන්නේ අතිපාතයයි කියලා. මේ සෙමෙන් නිරුද්ධ වීමට නොදී ඉක්මනින් නැසීම මේ අවියායුධ ආදීකින් මැඩ පවත්වලා නැති කිරීම ප්‍රාණඝාතය ගුණ නැති තිරිසංගත සතුන් අතරින් කුඩා සතුන් නැසීමෙන් අල්පසාවද්ද වෙනවා ඒ වගේම පින්නතුනි මහා සතුන් මැරීමෙන් මහා සාවද්ද වෙනවා ඒ මොකද යොදන උපක්‍රමයේ විශාල නිසා ගුණවත් මිනිසුන් ආදී අතරින් අල්ප ගුණ ඇති ප්‍රාණීන් මැරීමෙන් අල්ප සාවද්දයි මහා ගුණ ඇති ප්‍රාණීන් මැරීමෙන් මහා සාවද්ද වෙනවා ප්‍රාණඝාතයක් වෙන්නේ නම් ප්‍රාණියෙක් වීම ඒ වගේම ප්‍රාණියෙක් යන හැඟීම ඇති බව වදක සිත මරණ උපක්‍රමය ඒ මරණය සිදු කරනවා කියලා මේ කරුණු පහ සම්පූර්ණම ප්‍රාණඝාති සිද්ධ වෙනවා ඊළඟට පෙන්වලා දෙනවා අදින්නාදානය පිළිබඳ. පින්වත්නි මේ නුදුන් දේ ගැනීම අදින්නාදානය. අන්සතු දේ ගැනීම හොරකම කියලා කියනවා. අදින්නම් කියන්නේ අනුන් විසින් අයිති කොට ගන්නා ලද්දේ කියන එකයි. තමන්ට අයත් දෙයක් පිළිබඳව කැමති ආකාරයට කටයුතු කරන කෙනා දඬුවමට සුදුසු වෙන්නේ. දොස් ලැබීමට සුදුසු වෙන්නේ. අනුන්ට අයත් හීන බාල දෙයක් හොරකම් කිරීමෙන් අල්පසාවද්ද වෙනවා. උසස් වටිනා දෙයක් සොරකම් කිරීමෙන් මහාසාවද්ද වෙනවා. මේ අදින්නාදානය සම්පූර්ණ වෙන්නත් කරුණු පහක් සම්පූර්ණ වෙන්න ඕන. ඒ තමයි පින්නතුනි අන්සතු දෙයක් වෙන එක. අන්සතු දෙයක් යන හැඟීම, සොර සිත, උපක්‍රමය, ඒකෙන් ගැනීම කියන කරුණු. කාමීසු කියන්නේ මෛතුන හැසිරීම් වල මිච්ඡාචාරු ඒකාන්තේම නින්දිත පහත් හැසිරීම් අසත් ධර්මයන් යෙදීමේ අදහසින් නොයා යුතු ස්ථානේ ඉක්මවා යෑමේ චේතනාව ධර්මයේ විස්තර කරලා දීලා තියෙන්නේ කාමේසු මිච්ඡාචාරා කියලා. මේ මිත්‍යාචාරය සීලාදී ගුණ නැති නොයා යුතු ස්ථානෙට යෑමේදී අල්පසාවද්දයි. සීලාදී ගුණ සම්පන්නයන් වෙත යෑමේදී මහා සාවද්ද වෙනවා. ගුණ නැති කල බලහත්කාරයෙන් වැරදි හැසිරීමේ යෙදෙන අයට මහා සාවද්ද වෙනවා. මේ සම්පූර්ණ වෙන්නත් කාරණා හතරක් අවශ්‍යයි කියලා ධර්මයේ පෙන්වලා තියෙනවා පින්නතුනි.
ඊළඟට පින්නතිනි මුසා කියන්නේ රැවටීම. රැවටීම පෙරටු කරගත් තැනැත්තාගේ අර්ථය බිඳ දමන කය වචන ප්‍රයෝගි. රවටන අදහසින් ඔහුගේ එම නැන්නම් අනුන් රවටන කය වචන ප්‍රයෝගෙන් හටගත් චේතනාවට කියන මුසාවාදයයි කියන. මුසා කියන්නේ නූපන් සත්‍ය වශයෙන් නැති සිද්ධිය. වාදෝ කියන්නේ ඒ කාරණය සත්‍ය වශයෙන් හැඟවීමයි. ඒ නිසා අසත්‍ය සිද්ධියක් සත්‍ය වශයෙන් අනුන්ට හඟවනු කැමැති තැනත්තගේ එහෙම හඟවන ප්‍රයෝගයෙන් හටගත් චේතනාව මුසාවාදයයි පින්නතුනි. ඊළඟට පින්නතුනි පැහැදිලි කරලා දෙනවා මේ සුරාව පිළිබඳව. සුරා කියන්නේ පින්නතුනි පිටිවලින් හදපු සුරා, පූව සුරා, කැවුම් ආදියෙන් කළ සුරා, ඕදන සුරා, බත්වලින් කරපු සුරා, රාමණ්ඩි දාලා කරපු සුරා, නොයෙක් දේ දමල සකස් කරපු සුරා කියලා හිටන් මේ වර්ග පහක් මේ බණ පොතේ පෙන්වලා දෙනවා. මේරේ කියන්නේ කිතුල් ආදී මල් රසය. එහෙමනම් ඒවා මේ තෙලිදිය පැසවල සකස් කළ ආසව, මිදි ආදීන් පළ රසයෙන් කළ ආසව, මීපැණි ආදීන් සකස් කළ ආසව, උක්පැණියෙන් කරපු ආසව, නොයෙක් වර්ගවල රසයෙන් කරපු ආසව කියලා ආසව වර්ග පහක් තියෙනවා. ඒ දෙකම මත්කරවන් නිසා මජ්ජ මද්ය කියනවා. යම් අදහසකින් ඒවා පානය කරනවනම් ඒක ප්‍රමාදයට කාරණයක්. ඒ නිසා පමා දට්ඨානං කියලා දක්වලා තියෙනවා බණපොතේ. පංචශීලයේ අභාවයෙන් සිල් නැති වෙනවා. ලාමක ධර්ම පහත් හැසිරීම් වලට වැටෙනවා. පටිවිරතෝ කියලා මේ බණපදයෙන් පෙන්නලා දෙන්නේ මේ ශික්ෂාපද සමාදන් වුණාට පස්සේ ප්‍රාණඝාතයෙන් වැළකෙනවා. දුරස්ත බවට පත් වෙනවා. ගිහි දායක පින්නතුන්ට යම් ශික්ෂාපදයක් කැඩෙනවා නම් ඒ ශික්ෂාපදේ බිඳෙනවා. අනික් ඒවා බිඳින්නේ නැහැ. මොකද ගිහි පිරිස නිරතුරුවම සිල් ඇති අය නෙවෙයි. ඒ අය තමන්ට හැකි ශික්ෂාපදම ආරක්ෂා කරනවා. පැවිදි වෙච්ච සාමණේරයන් වහන්සේට එක සිල් පදයක් කැඩුනොත් සියල්ලම බිඳෙනවා. මේවායි ඵල වශයෙන් සතුන් මැරීමෙන් වැළකෙන නිසා නොආඩුව පිහිටෙනවා. ඒ වගේම මේ ප්‍රතිඵල විස්තර කරලා දෙනවා. සතුන් මැරීමෙන් වැළකීමෙන් මොනවාද ලැබෙන ප්‍රතිඵල? බොහොම හොඳට මේ නොආඩුව අංගපසංග ඇතිව උත්පත්ති ලබන්න පුළුවන්කම ලැබෙනවා. ජව සම්පන්න බව ඇති වෙනවා. මනහර බව, සිත් කාගේ සිත් ඇදගන්නවා ප්‍රාණඝාතයෙන් බෙද් මේ මිදිච්චාය. ඒ වගේම සූරවීර ගතිය ඇති බව, නොපැකිලව කිව හැකි වචන ඇති බව, විනාශ කිරීමට අපහසු බව, නිසි ලෙස නිසිතැන පිහිටි අංගපසංග ඇති බව පෙන්වා දෙන්න පුළුවන් පින්නතුනි. සොරකම් කිරීමෙන් වැළකීමෙන් අනන්ත වූ භෝග සම්පත් ලැබෙනවා. ඒ තැනදී ප්‍රධාන කෙනෙක් බවට පත් වෙනවා. නැත යන බවක් නොදන්නා බව. ඒ වගේම සැපසේ වාසය කරනවා. අබ්‍රහ්මචර්යාවෙන් වැළකීමෙන් ආහාර පාන ඇඳුම් පැළඳුම් ලැබෙන බව. ඒ වගේම සැපසේ නිදෙන බව, සැපසේ පිබිදෙන බව, පිරිපුන් ඉන්ද්‍රියන් ලැබෙනවා පින්නතුනි. සැක නැති බව, කිසි තැනක බියක් නැතිව කටයුතු කරන්න පුළුවන්කම ලැබෙනවා. බොරු කීමෙන් වැළකිලා හිටියොත් අතිසේ ප්‍රසන්න ඉඳුරන් ඇති උත්පත්ති ලබන්න පුළුවන්කම ලැබෙනවා. මනාව මිහිරි කටාඩක් ඇති වෙනවා. සමානෝ පිහිටි සුදෝසුදු දත් ඇති බව, සුවච කීකරු පිරිවර ජනයා ලැබෙනවා. උඩඟු නොවන බව. ඒ වගේම පෙන්වතුනි මදයට ප්‍රමාදයට කාරණා වෙච්ච මත්පැන් පානෙන් වැළකීම නිසා ඥානවන්ත බව, හැම වෙලෙම එළඹ සිටි සිහිය ඇති බව, අලස නැති බව, ගොළු නැති බව, එකට එක නොකරන බව, කළගුණ දන්නා බව, පව් කිරීමට ලැජ්ජා බිය ඇති බව, උසස් බව, පඬිත බව. මේ විදිහේ විනිශ්චයන් අපිට ලැබෙනවා මේ යහපත් දේවල් කරගත්තාම. ඉතින් පින්වත්නි මේ ධර්ම දේශනාවේ සීලවා කියලා පෙන්වලා දුන්නේ පන්සිල් ආදීන් පිරිසුදු වීම. ධම්මෝ කියලා කිව්වේ පින්වත්නි සුන්දර ධර්මයයි. යම් පුතෙකුට ශ්‍රද්ධාව නැති දුස්සීල දෙමෝපියන් ලැබුණොත් තමන්ද ඒ වගේ අවජාතත්වයට වැටෙනවා. ඒ දරුවා තුළින් අර දෙමෝපියෝ දුර්ගුණ මතුවෙන්න පටන් ගන්නවා. ඒ අය කුලේ විනාශ කරනවා.
අතිජාත, අනුජාත, අවජාත කියන පුත්තු තුන්දෙනාම මේ සත්ව ලෝකේ ඉන්න පුත්තු. මේන් තොර පුත්තු නෑ පින්නතුනි. මේ දරුවන් අතරින් යම් කෙනෙක් සරණාගමන සම්පත්තියෙන් උපාසකයෝ වෙනවද, මේ කර්මය මගේ, මේ කර්මය මගේ නෙවෙයි කියලා දැනගන්න ප්‍රඥාවෙන්, කර්මය ගැන දක්ෂ ඥානවන්ත ප්‍රඥාවෙන් පංචශීලයෙන් දසශීලයෙන් යුක්ත වෙනවද, තමන් ළඟට එන දුගී මගී අසරණ යාචකයන්ගේ මුහුණේ ස්වභාවය දැකලා ඒ අය තේරුම් අරගෙන ඒ වචන හොඳට තේරුම් අරගන්න පුළුවන්ද, මොහු මෙයා මීට කලින් දන් දීලා නැතුව මෙහෙම වෙලා මෙයාට දෙන්න ඕන, මම මෙහෙම වෙන්න හොඳ නෑ කියලා හිතලා ඒ අයට පරිත්‍යා කරනවද, පෙර දන් නොදුන් බව දැනගන්නවද, ඥානවන්තයගේ වචන අදහස් පිළිගෙන ක්‍රියා කරනවා නම් ඔහු ඉතාම හොඳට ඉවත් කරගත්ත මසුරු මලයෙන් ක්‍රියා කරනවා. මේ යහපත් ක්‍රියාකලාපේ නිසා මේ පුතා ඝන වැහි වලා කුලෙන් මිදුන හඳ වගේ උපාසක පිරිස මැද ශාස්ත්‍රියාදීන් මැද බබලනවා, සෝබමාන වෙනවා. ඉතින් මේ ධර්ම දේශනාවේදී මා ඔබට මෙතෙක් වෙලා පැහැදිලි කරලා දුන්නේ මේ ලෝකේ දකින්ට ලැබෙන මේ පුත්තු තුන්දෙනෙක් පිළිබඳව බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දුන්න දේශනාවයි. මේ පුත්‍ර සූත්‍රයේ පැහැදිලි කරලා දෙනවා මේ අතිජාත, අනුජාත, අවජාත කියන පුත්තු තුන්දෙනෙක් පිළිබඳව. මේ සත්ව ලෝකේ වාසය කරන පුත්තු, මේන් තොර පුත්තු නෑ. ඒ පුත්තු මේ තත්වයට පත් වෙන්නේ කොහොමද කියන එක මේ ධර්ම දේශනාවෙන් පැහැදිලි කළා. ඒ නිසා අපි අපේ දෙමව්පියෝ වැඩිහිටියන් නිරන්තරයෙන් අපේ මේ දූ දරුවන්ට තුනුරුවන් පිළිබඳව කියලා දෙන්න ඕන. තුනුරුවන්ගේ වටිනාකම, තුනුරුවන් සරණ යන්නේ කොහොමද කියන එක පැහැදිලි කරලා දුන්නාම ඒ උදාාර ගුණය ඇගේ ජීවිතයට සම්බන්ධ කරගන්න. ඒ වගේ මේ පංචශීල ප්‍රතිපදාව පස්පව් වලින් වැළකිලා තමන්ගේ ජීවිතයේ සීලවන්තව, ගුණවන්තව, ශ්‍රද්ධාවෙන් යුක්තව ක්‍රියාකරනද පුළුවන් තත්ත්වයේ ඇති කරගන්න මඟ පෙන්වන්නට ඕන. එහෙම මඟ පෙන්වුවාම ඒ දරුවා ඉතාම හොඳට අර අතිජාත, අනුජාත පුතුන් බවට පත් වෙනවා. ඔබේ දරුවන්වත් ඒ තත්ත්වයට පත් කරගන්න මේ ධර්ම දේශනාවත් ඔබට හේතු වාසනාම වේවා කියලා මම ආශිර්වාද කරන්නට කැමතියි. සාදු සාදු සාදු. පින්වත්නි, මේ හැම දිනාම බොහෝම ශ්‍රද්ධාවෙන් ධර්ම ශ්‍රවණය කළා. ඒ වගේ මේ ධර්ම දේශනාවේ දායකත්වයේ භාරගෙන කටයුතු කරන්නට යදුනා. ඒ තමන්ගේ නමින් මිය පරලොව ගිය ඥාතීන් සිහිපත් කරලා ඒ හැම දිනාටම පින් අනුමෝදන් කරන්ටත්, සුජීවත්ව වාසය කරන පවුලේ හැම දිනාටම සෙත් ප්‍රාර්ථනා කිරීමට මේ පින්කමේ දායකත්වයේ දරන්නට යදුනා. ඒ ඔබගේ උතුම් බලාපොරොත්තු ඒ ආකාරයට මිෂ්ඨ සිද්ධ කරගන්න පුළුවන් ශක්තිය ධෛර්යය මේ පින්කමේ උතුම් ආශිර්වාදයෙන් සැලසේවා කියලා මම ආශිර්වාද කරන්නට කැමතියි. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. සනරාමර ලෝකස්වාමියු භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ ශ්‍රී සද්ධර්මයේ දේශනා කරවා ගැනීමෙන් ශ්‍රවණය කිරීමෙන් අත්පත් කරගත්තා වූ සියලු කුසල ධර්මයන්ගේ බලයෙන් මේ හැම දිනාට මුතුන් නිවන් සුව පිණසම හේතු වේවා, වාසනා වේවා සිතා සාදර සිතින් යුක්තව පින් අනුමෝදන් විය යුතුයි. සාදු සාදු සාදු. අද ධර්මානුශාසනාව පැවැත් වූ ගෞරවනීය දේශකයන්න් වහන්සේ
පිළියන්දල තුම්බෝවිල ශ්‍රී සද්ධර්මාරාම පුරාණ විහාරාධිපති කොළඹ රාජකීය විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ ධර්මාචාර්ය ශාස්ත්‍රපති පූජනීය තුම්බෝවිල ධම්මරතන ස්වාමීන්ද්‍රණන් වහන්සේ. වහන්සේට නිදුක් නිරෝගී සුවචිර ජීවනයේ ප්‍රාර්ථනා කරමින් අපි සාදුකාරයක් පවත්වමු. සාදු සාදු සාදු.